අපි අද හදමු ශරීරයේ කොලෙස්ටරෝල් පාලනයට ඒ වගේම රුධිරයේ සීනි පාලනයට හදන්න පුළුවන් රේසි රොටි එකක්. මේකට අපි පාන් පිටි පාවිච්චි කරන්නේ නැහැ. ඒ වගේම හාල් පිටි පාවිච්චි කරන්නේත් නැහැ. ඉතින් ඕට්ස් සහ නිවිති පාවිච්චි කරලා තමයි මේක හදන්නේ. මේකට මම ටිකක් ලොකු බ්ලෙන්ඩර් ජායකට නිවිති ග්‍රෑම් 150ක් විතර දාගන්නවා. ඊට පස්සේ ඒකට මම බිත්තර දෙකක් එකතු කරගන්නවා. ඉතින් මේක එකම බ්ලෙන්ඩර් ජායකේ හදන නිසා ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕට්ස් ඕන වෙනවා. මම මේ වෙලාවේ රෝල් ඕට්ස් අරගෙන තියෙනවා. හැමතිස්සෙම ඉන්ස්ටන්ට් ඕට්ස් වෙනකොට රෝල් ඕට්ස් පාවිච්චි කරන්න. නැත්නම් ස්ටීල් කට් ඕට්ස් උනත් හොඳයි. ඉතින් ග්‍රෑම් 150ක් ඕට්ස් මම ඒ බ්ලෙන්ඩර් ජායකටම එකතු කරගන්නවා. ඊට පස්සේ වතුර මිලිලීටර් 250ක ප්‍රමාණයක් මුලින් එකතු කරගන්නවා. තව වතුර ටිකක් අපි පස්සේ තමයි එකතු කරගන්නේ. ඉතින් මම මේ හදන පිළිවෙලට හදාගත්තොත් මේක ලේසියෙන් හදා ගන්න පුළුවන්. දැන් අපි මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඔයාලට කැමති නම් නිවිති ටික පොඩ්ඩක් කපලා ගන්න. එතකොට ලේසියෙන්ම බ්ලෙන්ඩ් කරගන්න පුළුවන්. පොඩි බ්ලෙන්ඩර් එකක් පාවිච්චි කරනවා නම් නිවිති ටික අනිවාර්යයෙන්ම කපලා ගන්න. ඉතින් හොඳට මම බ්ලෙන්ඩ් කරගන්නවා. මේකට වතුර ගොඩාක් දාගෙන බ්ලෙන්ඩ් කරන්න ගියොත් අපිට ඕට්ස් නිවිති හොඳට බ්ලෙන්ඩ් වෙන්නේ නැති නිසා මුලින් වතුර මිලිලීටර් 250ක් දාලා තමයි අපි බ්ලෙන්ඩ් කරගන්නේ. විනාඩි 5ක් 7ක් වගේ කාලයක් අපි හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන. ඊට පස්සේ ඕට්ස් ටික ඇක්ටිව් වෙන්න ඒ වගේම ඕට්ස් වල තියෙන soluble fiber හොඳට එළියට එන්න අපි විනාඩි 30ක කාලයක් මේ විදිහට රෙස්ට් එකේ තියෙනවා. ඊට පස්සේ ලුණු ගම්මිරිස් රසායනු එකතු කරනවා. ඒකට ඉතුරු වතුර ටික දාගෙන අපි ආයෙත් බ්ලෙන්ඩ් කරනවා විනාඩි 30කට පස්සේ. ඉතුරු වතුර ටික වතුර මිලිලීටර් 150ක් අපි එකතු කරනවා. ඒ කියන්නේ ඔක්කොම වතුර මිලිලීටර් 400ක් අපි මේ රොටි එක හදන්න එකතු කරගන්නවා. ඊට පස්සේ අපි විනාඩි 10ක් විතර හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. අපි හොඳටම මේක ස්මූත් බැටර් එකක් විදියට එනකම් බ්ලෙන්ඩ් කරගන්න ඕන. මේ රොටි එක හදන්න ගෙදරදී හදාගත්තු එළඟිතෙල් පාවිච්චි කරනවා. එළඟිතෙල් ලේසියෙන් ගෙදරදී හදාගන්න පුළුවන්. පහත ලින්ක් එක බලලා ඔයාලට. ඊට පස්සේ මේ තියෙන්නේ අපේ බැටර් එක. සාමාන්‍ය උකු මිශ්‍රණයක් තමයි තියෙන්නේ. හරි ප්‍රමාණයට වතුර දාගත්තොත් අපිට මේක හදාගන්න ලේසි. ගොඩාක් දියාරුත් නැහැ, ගොඩාක් ඝනකමත් නැහැ. මීඩියම් හීට් එකට පෑන් එක රත් වුණාට පස්සේ මේ වගේ ටිකක් දාලා අපිට කරකව ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ලොකු රොටි හදා ගන්න පුළුවන් අපිට. විනාඩි 2ක් විතර යනකොට ඔයාලට අල්ලලා බලන්න පුළුවන් සම්පූර්ණයෙන්ම මුලින් දාපු පැත්ත dry වුණාට පස්සේ තමයි ඔයාලා එක අනිත් පැත්ත හරව ගන්න ඕනේ. නැත්නම් ඒක ඇලෙන්න බලනවා. අපි පළවෙනි රොටි එක මේ විදිහට හැදුවා. ඉතින් ඒ වගේ ඔක්කොම ටික ඉක්මනට හදා ගන්න පුළුවන්. ඉතින් හරිම ලේසියෙන් සාමාන්‍ය පැය භාගයක වගේ කාලයක් ඇතුළත ඔයාලට මේ වගේ රොටි 10ක් හදා ගන්න පුළුවන්. පාන් පිටි නැහැ. ඒ නිසා ග්ලූටන් නැහැ. ඒ වගේම අනවශ්‍ය විදිහට ශාරීරික සීනි ඉහළ දැමීමක් සිදු වෙන්නේත් නැහැ. නිවිති වලින් ලැබෙන පෝෂණය සම්පූර්ණයෙන්ම ලැබෙනවා. ඉතින් ඔයාලා මගේ කලින් වීඩියෝ දැක්කනම් දැකලා ඇති නිවිති වල තියෙන ගුණ හොඳ මැග්නීසියම් ප්‍රභාවයක් විදිහට නිවිති ඇත්තටම ශරීරයට ගොඩක් ගුණයි. ඉතින් මේ රොටි එක පාවිච්චි කරලා රසවත් කෑම අපිට හදා ගන්න පුළුවන්. මම ඔයාලට මේ රැප් එකක් හදන හැටි පෙන්නන්නේ. යෝගට් හරි ලෝ කැලරි මයොනයිස් ටිකක් හරි ගාලා අපිට මේ විදිහට රස රැප් එකක් හදා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් අමු එළවලු විදිහට බෙල් පෙපර් ඒ වගේම කැබේජ් ඕනම දෙයකට ලුණු ගම්මිරිස් දෙහි ටිකක් දාලා මේ විදිහට තියාගෙන ගෙදර තියෙනවා නම් චිකන් මාළු බිත්තර ඕනම දෙයක් එකතු කරන්න පුළුවන්. ඉතින් චීස් ටිකක් තියෙනවා නම් චීස් ටිකකුත් උඩින් දාලා ඊටාම රසවත් රැප් එකක් හදා ගන්න පුළුවන්. හිතේ බයක් නැතුව මේක කන්න පුළුවන්. මොකද ශරීරයට අගුණයක් නැති නිසා. ඉතින් අපේ ගෙදර පොල් පැණි ටිකකුත් තිබුණා. මම මේ ෆස්ට් පාරට තමයි try කරන්නේ. මේකෙන් පැන්කේක් හදන්න පුළුවන්ද කියලා. ඉතින් මම පොල් පැණි ටිකකුත් මේකේ දාලා ඊට පස්සේ කාලා බැලුවා. ඇත්තටම හරිම රහයි. අපි සාමාන්‍යයෙන් පාන් පිටි භාවිතා කරලා හදන පැන්කේක් වලටත් වඩා රහයි. ඉතින් ලොකු ගුණයක් තියෙන පැන්කේක් එකක් අපිට මේ විදිහට හදා ගන්න පුළුවන් පොල් පැණි එකතු කරගෙන. ඉතින් පොල් පැණි හදද්දී
අපිට පොල් සීනි පාවිච්චි කරන්න පුළුවන්. ඒ ගෙදර සමහර අය ඕට්ස් වල රසට කැමති නැති අයත් ඉන්නවා. ඉතින් මේ පෑන්කේක් එක දුන්නාම ඒගොල්ලෝ ඕට්ස් වලින් හැදුවද කියලා හොයා ගන්නවත් බෑ. ඉතින් ඒ තරමට රසයි. ඉතින් ඔයාලට මේ පාන් පිටි ආහාරයට ගන්නේ නැතුව මේ වගේ දෙයක් පාවිච්චි කරලා මේ වගේ කෑම හදා ගන්න පුළුවන් නම් ඇත්තටම වටිනවා. ඉතින් මේ රොටි එක ඔයාලා හදලා බලන්න කොලෙස්ටරෝල් පාලනයට, සීනි පාලනයට, ඒ වගේම මැග්නීසියම් ඌනතාවයටත් මේක කදිමයි. ඉතින් නැවතත් හමුවෙමු ශාරීරික නිරෝගී කරවන අලුත් දැනුමත් සමග. ඔයාලා හැමෝටම නිරෝගීමත් සුබ ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා.